බැලු බැලමට කියන්න ඕනේ නැහැ ස්මාර්ට්ෆෝන් එක මොකද්ද කියන එක පිළිබඳව. කෙලින්ම Xiaomi Redmi Note 30 Pro Plus 5G ස්මාර්ට්ෆෝන් එක තමයි මේ device එක. ඒත් එක්කම ඔයාලට මේ වීඩියෝ එකේ quality අඩු වෙනම් අනිවාර්යයෙන්ම පොඩ්ඩක් resolution එක වැඩි කරලා බලන්න. එතකොට ඔයාලට හොඳ තත්ත්වයේ quality එකක් බලා ගන්න හම්බ වෙනවා. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන දේවල් ගැන සඳහන් කරොත් ඔයාලට මිලදී ගන්නේ කොහොමද? එතකොට TRC SL approval සමග මිලදී ගැනීමේ පහසුකම තියෙනවා. ඒත් එක්කම exchange කිරීමේ පහසුකම වගේ දේවල්ද ඇතිව. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එක ගැන කතා කරලා මිලදී ගන්නේ කොහොමද කියන එක ගැන මම කතා කරනවා. ඉතින් අපිට ඩිසයින් එක දේවල් එක්ක කතා කරද්දී ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ලස්සන ලුක් එකක් සහිත වෙන ෆ්ලැග්ෂිප් ඩිසයින් එක ලුක් එකක් ගන්න හැකියාව තියෙන ලස්සන බෑග් ඩිසයින් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ පොඩ්ඩක් අපිට දකුණු පැත්තෙන් වගේ කැමරා ඩිසයින් එකේ එන ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එක වඩ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් හම්බ වෙනවා සයිඩ් එකෙන්. ඒත් එක්කම ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිසයින් එකට හම්බ වෙන්නේ නිකන් අපි බිල්ඩ් අප් එක පැත්තෙන් කතා කරද්දී මේන් හයිලයිට් කරන ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ ලෙදර් ෆිනිෂින් බෑක් ඩිසයින් එකක්. එහෙම නැත්නම් මැට් ෆිනිට් එකට හුරු ලෙදර් ෆිනිෂින් ඩිසයින් එකක් තමයි මේන් හයිලයිට් කරන ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. කොහොම නමුත් අපිට අනිත් device එක බලද්දී ඒකට අපිට සාමාන්‍ය colors පැත්තෙන් සඳහන් කරද්දී වාට normally glass finishing setup එකක් තමයි glass finishing back design එකක් තමයි අපිට smartphone series එකෙන් අපිට main highlight smartphone එක නැතුව සාමාන්‍ය smartphone set එක බලා ගන්න හම්බ වෙන්නේ ටිකක් අර glass finishing setup එකක් කියද්දී අනිවාර්යයෙන්ම පොඩ්ඩක් අර දූගලි වගේ ප්‍රමාණය පොඩ්ඩක් අර fingerprint වගේ පොඩ්ඩක් ඇලෙන ප්‍රමාණයකින් යුක්ත design එකක් තමයි smartphone එකට තියෙන්නේ glass finishing කියද්දී කොහොමත් එහෙම තමයි ඒත් එක්කම flagship design එකකට හම්බ වෙන Gorilla Glass Victus කියන high protection එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඉතින් මේ device එක අයිති වෙන්නේ upper mid range වගේ device series එකට අයිති වෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. වැඩි පම්පෝරි ගහන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලට සාමාන්‍ය බර ග්‍රෑම් 199 වගේ ග්‍රෑම් 200 වගේ උත්තපරක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. normally Redmi series වල අපිට බලා ගන්න පුළුවන්කම තියෙන IR blast එකත් මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. device එකේ frame thickness අගේ millimeters 8.9 වගේ frame thickness අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඒත් එක්කම ඔයාලට dual stereo experience පහසුකම ඒ කියන්නේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදිහට ස්මාර්ට්ෆෝන් එකේ දෙපැත්තෙම සවුන්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න හම්බ වෙනවා. එතකොට හෙඩ්ෆෝන් ජැක් යනවා කොහොමත් හම්බ වෙන්නේ නැහනේ. ඒත් එක්කම IR blast එක සාමාන්‍ය විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා Redmi series එකේ තියෙන අනිත් device වල වගේම. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ SIM break පැත්තෙන් සඳහන් කරද්දී වාට eSIM පහසුකමත් එක්ක nano SIM පහසුකම සහිතව අපිට dual standby SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. මේවත් එක්කම ආරක්ෂාවර තියෙන version එක වශයෙන් වාට IP68 water and dust certification option එක හම්බ වෙනවා flagship device එක බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන version එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ ස්මාර්ට්ෆෝන් එක හම්බ වෙන්නේ upper mid range range එකට. හරි ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ඔයා කොහොමද මිලදී ගන්න කියන එක ගැන ඔයාට උපරිම කෙටියෙන් කතා කරනවා SKN මොබයිල් වලට කතා කරොත් ඔයාට මේ device එක ගෙදෙට්ටම ගෙන්වා ගැනීමේ පහසුකම් වගේ දේවල්ද ඇතිව මිල දරසනි වගේ දේවල් ඔයාට පහල කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියෙනවා මෙයාලා සම්බන්ධ කරගන්න පුළුවන්කම තියෙන contact details ද ඇතුළත් අවශ්‍ය කට්ටිය අනිවාර්යයෙන්ම පහල කමෙන්ට් බොක්ස් එකේ පින් කරලා තියෙන පළවෙනි කමෙන්ට් එක බලලා ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්කම තියෙනවා device එක ගෙදෙට්ටුවා ගෙන්වා ගැනීම හෝ price එක වගේ දේවල් ඔයාට සඳහන් කරලා තියෙනවා ඒත් එක්කම අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් මේ channel එකට display එක සාමාන්‍ය Xiaomi ලා සඳහන් කරන විදිහට curve edges සහිත වෙන display එකක් විදිහට මේ device එක පළවෙනි smartphone එක විදිහට recommend කරනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා. ඒකට ඔයාලට මේ smartphone එකට හම්බ වෙන්නේ ලස්සන curve display එකක් සහිතව එන අඟල් 6.67 inches AMOLED color panel එකක් තමයි මේ smartphone එකට ඔයාලට හම්බ වෙන්නේ. සාමාන්‍ය refresh rate එක ඔයාලට කොහොමත් high refresh rate එකක් විදිහට 120 Hz වලින් support කරන screen panel එකක් smartphone එකට හම්බ වෙනවා. Dolby Vision පහසුකම, එතකොට HDR10+ පහසුකම වගේ දේවල් කොහොමත් හම්බ වෙනවා මේ display එකට. ඒත් එකම color option එක පැත්තෙන් අපිට display colors පැත්තෙන් අපිට color accuracy පැත්තෙන් අපිට 68 billion වලින් තමයි මේ smartphone එක වාට color accuracy පැත්තෙන් අපිට හොඳ contrast එකක් සහිතව වාට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වාට උපරිම කෙටියෙන් කතා කරනවා. ඒත් එකම නිස්සාගේ පැත්තෙන් වාට නිස් 1800 කිව්වොත් හොඳ brightness level එකක්ද smartphone එකට වාට ගන්න පුළුවන්කම තියෙන. අවුල් වුණත් භාවිතා කරද්දී හොඳ contents බලා ගන්න පුළුවන්කම තියෙන එලියක් smartphone එකට ලැබෙනවා. මේවත් එක්ක වාට resolution 1220යි 2712 කියන pixel range එකෙන් සමන්විතව එන 446ක හොඳ p density එකක්ද ඇතුළත්. ඊට අමතරව ඔයාට touch sample rate එක පැත්තෙන් සනික touch sample rate එක පැත්තෙන් කතා කරද්දී 2160 Hz වලින් support කරන fast touch sample rate එකක් smartphone එකට ඇතුළත් කරලා තියෙනවා. මේවත් එක්ක ඇතුළත් කරලා තියෙනවා. ඉතින් ගේමින් පැත්තෙන් තායි කියන්න දෙයක් නැහැ. ස්පීඩ් එක හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක්ද ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඒ වගේම තමයි S වලට වෙන ආවරණය පැත්තෙන් සඳහන් කරද්දී 1920 Hz වලින් support කරන PWM dimming technology එක මේ ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරලා තියෙනවා.
ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන කලර්ස් පැත්තෙන් වාට ඩාර්ක් ක්වොලිටි පැත්තෙන්ද හොඳ කන්ට්‍රාස්ට් එකක්ද ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. ඉතින් ආ රෙසලූෂන් පැත්තෙන් ආයි පම්පුරි ගහන දෙයක් නැහැ. ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටිය කොහොමද කියන එක පිළිබඳව වාට හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ ටෙක්නොලොජිය සහිතව ෆාස්ට් භාවිතා කරන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක වාට සඳහන් කරගන්න පුළුවන්කම තියෙන හොඳ කන්ට්‍රාස්ට් එකක් සමගම හොඳ ඩාර්ක් ක්වොලිටියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මූත්ම භාවිතා කරන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ එකක් විදිහට සලකන්න පුළුවන් 3D ලුක් එකක් සහිතව වාට මේ ඩිවයිස් එක භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඒත් එක්කම RAM එක සහ ROM එක හම්බ වෙනවා අපිට 8GB සහ 12GB ROM එකක්ද ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරලා තියෙනවා. xiaomi ලා සඳහන් කරන විදිහට 16GB RAM එකක්ද ලැබෙනවා කියලා සඳහන් කරලා තියෙනවා RAM වශයෙන්ද. ඒත් එක්කම 256 සහ 512 වලින් ස්මාර්ට්ෆෝන් එක මිලදී ගැනීමේ පහසුකම තියෙනවා. virtual RAM එකක්ද කොහොමත් add වීම එකකින් සහිතව Android 13 base support කරන ස්මාර්ට්ෆෝන් එකට MediaTek Dimensity 7200 Ultra 4 nanometers කියන flagship performance speed එකක් ගන්න පුළුවන්කම තියෙන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. Mali G6010 MC2 කියන graphic version එක සහිතව තමයි ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් වෙන්නේ. මේවත් එක්ක වාට Antutu benchmark score එක පැත්තෙන් ලක්ෂ 7කට වඩා අධික score එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට වාට හම්බ වෙනවා. ඒක නිසා ඉතින් වාට ස්මූත් ගතිය කොහොමද කියන එක ගැන ආයේ පම්පෝරි ගහන්න දෙයක් නැහැ. කෙලින්ම වාට ගේමින් පැත්තටද display smooth පැත්තෙන්ද multitasking පැත්තෙන්ද වාට හොඳ තත්ත්වයේ experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන හොඳ display එකක් සහිතව smooth ගන්න පුළුවන්කම තියෙන screen panel එකක් සහිතව fast භාවිතා කරන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. මොකද flagship finishing experience එකක් ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විදිහට වාට මේ device එකට ලබා දීලා තියෙන chipset එක සඳහන් කරගන්න පුළුවන්කම තියෙනවා. KTM කතා කරොත් fast ද කියන එක ගැන ආයේ පම්පෝරි ගහන්න දෙයක් නැහැ. කොහොමත් කැමරා setup එකට හම්බ වෙනවා මේ lens එකට OIS පහසුකම් megapixel 200ක lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ඊට අමතරව megapixel ultra ultra wide lens එකක් සහ megapixel 2ක macro lens එකක්ද ඇතුළත් dual LED flashlight එක කොහොමත් හම්බ වෙනවා. මේවත් එක්ක හොඳ තත්ත්වයේ කැමරා setup එක කියද්දි කොහොමත් highlight කරනවා main lens එක megapixel 200ක OIS පහසුකම් support කරන megapixel 200ක lens එක. ඉතින් වාට හොඳ තත්ත්වයේ clear quality එකක් ස්මාර්ට්ෆෝන් එකට ගන්න පුළුවන්කමද තියෙනවා. සාපේක්ෂව video quality පැත්තෙන් වාට 4K 30 fps දක්වා video quality එකක්ද ඇතුළත් video recording පැත්තෙන් වාට electronic stabilization පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා. overall කතා කරද්දී ස්මාර්ට්ෆෝන් එකේ කැමරා පැත්තෙන් දුවට හොඳ තත්ත්වයේ ක්ලියර් ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. සෙල්ෆි කැමරාවට හම්බෙනවා මෙගාපික්සල් 16ක ලෙන්ස් එකක්. සෙල්ෆි වීඩියෝ පැත්තෙන් දුවට 1080p 60 fps දක්වා සෙල්ෆි වීඩියෝ පැත්තෙන් දුවට ක්වොලිටි ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ෆින්ගර්ප්‍රින්ට් එක කොහොමද ඉන් ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් ස්මාර්ට්ෆෝන් එකට ඇතුළත් කරලා තියෙනවා. සාමාන්‍ය විදිහට ඇක්සලරෝමීටර් එක ගයිරොස්කෝප් ප්‍රොක්සිමිටි සහ කම්පෑස් සෙන්සර්ස් වලින් යුක්තව බැටරි කැපැසිටි එක වාට මිලිඇම්පියර් 5000 කුත් බැටරි කැපැසිටි එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සාමාන්‍ය වාට නෝමල් භාවිතා කරද්දී දවස් 1කමාරක වගේ බැටරි charging speed එකක් සහිතව මේ ස්මාර්ට්ෆෝන් එකට දවස් 1කමාරක වගේ බැටරියක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහ තමයි මිලිඇම්පියර් 5000 කුත් බැටරි කැපැසිටි එක වාට යූස් කරන්න පුළුවන්කම තියෙන්නේ. 120 watt වගේ charging speed එකකින් සමන්විතව සාමාන්‍ය 100% charge වෙන්න විනාඩි 25ක වගේ time එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට යන්නේ. උපරිම charging time එක විදිහට fastම අගයක් ස්මාර්ට්ෆෝන් එක වාට charging speed පැත්තෙන් සලකන්න පුළුවන්කම තියෙනවා. device එකේ price එක කොහොමද කියන එක ගැන අනිවාර්යයෙන්ම පහළ comment box එක බලන්න. ඒත් එක්කම අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේ තවත් සුප්‍රීම ෆෝන් රෙවියු එකක් එනවා. ඉතින් ඔක්කොම මුස්සන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න